ආයුබෝවන් ඔබ සැමට හිතනවා අපි ඔයාලා හොඳින් ඉන්නවා කියලා fantastic. එහෙමනම් අපි Audacity එක හරහා කොහොමද audio එකක් enhance කරගන්නේ කියලා last session එකේ බැලුවා. දැන් අපි මේ session එකේ බලන්න යන්නේ කොහොමද අර enhance කරපු audio එක rejoin නැත්නම් reclip කරන්නේ අර හදපු audio video combination එකත් එක්ක. එහෙමනම් ගිහිල්ලා බලන්න යමු කොහොමද ඒක කරන්නේ කියලා. Okay, fantastic. Then අපි කෙලින්ම යමු කොහොමද Audacity එකට අපි හදපු audio එක ඇවිල්ලා connect කරන්නේ. ඒකට මොන වගේ application එකක්ද පාවිච්චි කරන්න කියලා. ඒක download කරගන්න පුළුවන් පළවෙනි link එකකින්. You know that. Okay. ඔන්න අපි ආවා අපේ desktop එකට video pad video editor. Okay. කියලා app එකක් තියෙනවා. මේක කෙලින්ම ඒක open කරගන්න. Fantastic. Video pad video editor එක open කරගත්තාම මේක skip කරන්න. Right, then making avilla kelimma open karanna thiyena wala then hadapu audio video files tika wala then ek desktop එකේ දාලා තියෙන්නේ ඔයාලා වෙනුවෙන් දැන් හදාගත්ත repair කරපු audio එක video එකයි දෙකම මම දාගන්නම්. Fantastic. දැන් කලින් අපි මොනවද කරන්න තියෙන්නේ මේ audio video දෙකම තියෙන clip එක ඇවිල්ලා දාගත්තා. දැන් මේක play කරලා බලමු. The most attractive. See that with that sound. Now me audio kavilla eකට යටින් ඇවිල්ලා මෙහෙම replace කරනවා. මේක මෙහෙම ඔයාලා move කරන්නත් පුළුවන්. You see this one? මේක move කරන්න පුළුවන්. මේක ඇවිල්ලා අපි මෙහෙම දා ගන්නවා. මේ දෙකම එකවරට play කරලා බලන්න උඩින් යටින් ඒ sounds දෙකම ඇහෙනවද කියලා. The most attractive part. Yes, ඇහෙනවා. නමුත් අර hish sound එක එන්නේ අර පළවෙනි audio එක. ඒක මං පෙන්නන්නම් මේ පළවෙනි audio එකෙන් තමයි ඒක එන්නේ. ඒක mute කරගන්න ඕන දැන්. ඒකට අපි කරන්න යන්නේ මෙතන තියෙන button එකට ගිහිල්ලා මේක mute කරගන්න. දැන් පල්ලෙහෙන් අපි දෙවෙනුව දාපු audio එක විතරයි active තියෙන්නේ. ඒක දැන් අපි දුවමු. The most attractive part in teaching the online or sharing your screen completely. So the student will get the chance to look at the screen in a total way, so that like if you go to a board and if the hari ඔයාලා හිතනවා නම් මේ වගේ spot එකට ආවහම ඔයාලගේ intro video එකක් එන්න ඕන කියලා. තව intro video එකක් අර spot එකේ එන්න ඕන කියලා හිතනවා. නම් අර intro video එක මම දාගෙන ඔයාලගේ machine එකේ තියනවා නම් අන්න මෙතන දාගන්නවා. මේක හිතමු මේක intro video එක කියලා. මෙතන simply අරන් ඔයාලා දාන්න තියෙන්නේ මේ හරිය. දැන් බලන්න intro video එකත් එක්ක play වෙමු. The board and if the you want to mark the certain see දැන් ඒකත් අපි හැදුවා. දැන් හිතමු ඔයාලගේ intro video එක ඇවිල්ලා එන්න කලින් ඔයාලා තව video එකක් තියෙනවා. ඒක ඇවිල්ලා overlap කරන්න ඕන. මේ අපි දැන් mobile phone එකෙන් ගහගත්ත වීඩියෝ එකක් තියෙනවා මේ වගේ එකක්. This is my own video. මේක ඔයාලා දාගන්න කැමති මේක front එකට කියලා. දැන් පළවෙනි තැනට අපි එහෙමනම් ඒක අරන් ඇවිල්ලා මෙතනට දාමු. මේ බලන්න මේක හැම එකම ඉන්නේ නැතුව අපි පොඩි කැලලක් අපි adjust කරන්නත් පුළුවන්. මේ වීඩියෝ එක මෙච්චරක් ආව නම් ඇති කියලා. You see this one? Okay. මෙහෙම දාගන්න පුළුවන්. අපිට ඕන කරන පොඩි space එකක්. මේ බලන්න මෙහෙම ඕන තැනකට ඕන එකක් insert කරන්න පුළුවන්. Here we go. මේක තාම sound එක load උනේ නැහැ. ඒක අර කහපාට එන්නේ. Let's see that one for a little time. After a little time. Okay. sound එක තාම load උනේ නැහැ ඒකේ. ආයුබෝවන් ඔබ සැමෝටම මේ මාස්ක් එක අදින කාලේ ටක් ගාලා ඉවරයක් වෙන්න ඕන කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරමු. එහෙම නේද? එහෙමනම් ඔන්න අපි අදතාව අලුත් දෙයක් අරගෙන. ඒ කියන්නේ දැන් අපි දැනගත්ත කලින් වීඩියෝස් වලින් දැන් කොහොමද ඔන්ලයින් සෙෂන් එකක් ස්ක්‍රීන් එක ෂෙයා කරගෙන කරන්න කියලා. එහෙම නේද?
දැන් දැක්කද මෙතන වීඩියෝ එක දානකොට මේ හරියට පොඩි වීඩියෝස් දෙකක් මෙතන මතුවෙනවා. මේ ලෝගෝ එකක් ආවා මේ හරිය. මේව කොහොමද දාගන්නේ කියලාත් අපි දැනගන්න ඕන නේද? එහෙමනම් අපි මේක දාන්නේ කොහොමද කියලා දැන් ඔයාලා දැන් ඕවර්ලැප් කරන වීඩියෝස් කියලා කියන්නේ දැන් අර තනින් තන දාන්න ඔයාලා දැනගත්තා. මෙතන මෙහිම වීඩියෝ එකක් තියෙනවා මේ හරිය මොනවා හරි එකක් දානවා නම් දාන්න පුළුවන්. මැදත් ඇවිල්ලා මෙහිම දාන්නත් පුළුවන් මෙහෙතන වීඩියෝ එකක්. දැන් අපි ඇවිල්ලා අර උඩින් දාන වීඩියෝ කොහොමද කරන්න කියලා බලමු. හරිද? හරි හිතමු දැන් මේ වීඩියෝ එක දැන් දාලා තියෙන වීඩියෝ එක ඇවිල්ලා ඔයාලට දාන්න ඕන මේ හරියේ මේ වීඩියෝ එක උඩින් කියලා. හරි නැත්නම් මේ හරියට. Okay fine. මේ හරියට මම දාන්න යනවා. මේ බටන් එක මේ ස්පොට් එකට. Wait, I'm going to show it to you in a මේ හරියට ඔයාලා දාන්න ඕන. ඒක උඩින් එන්න ඕන කියලා හිතනවා නම් කොහොමද ඒක කරන්නේ? හරි. මේක කලින් ඇවිල්ලා ඒකට මොනවද දන්නවද කරගන්න ඕනේ? මේකේ අන්ලින්ක් කරගන්න ඔඩියෝ එක. ඔඩියෝ එක එපායි කියලා හිතනවා නම් ඒ ඔඩියෝ එක definitely ඔඩියෝස් දෙකක් ආව නම් ඒක කන්ෆියුස් වෙයිනේ. මෙතන අපි ඔඩියෝ එක නැති කරගත්තා. මෙන්න මේක උඩට දාන්න මෙහෙම. හරි. දැන් ඔයාට ප්ලේස් කරන්න තියෙන්නේ මේ හරියනේ ඔන්න ප්ලේස් කරා. දැන් අපි රන් කරලා බැලුවා නම් බලන්න මේ වීඩියෝ එක. You want to mark the certain things. Okay, fine. This is the cross section of an human eye. හරි. දැන් අර වීඩියෝ එක complete size එකට ආවා. ඒ complete size එක ඇවිල්ලා adjust කරගන්න ඕනේ. ඒකට ගිහිල්ලා මෙහෙම මේ වීඩියෝ එක උඩින් right click කරලා effect කියන එක click කරන්න. පළවෙනි එක scale කරගන්න ඕනේ. scale කියලා කියන්නේ size කරගන්න එක. ඔන්න අපි size කරගත්ත පොඩි වීඩියෝ එක. හරි. දැන් බලන්න අර පල්ලෙහාන් තියෙන ස්ලයිඩ් එක උනත් මතු වෙලා පේනවා. දැන් මේක පොසිෂන් කරගන්න ඕනේ මෙතන. පොසිෂන් මේ හරියට අපි දාමු මේක. හරිද? fantastic. දැන් ඇවිල්ලා අපි වැඩි හරි. I hope it'll work. Okay. Go to a board, and if you want to mark the certain things. Okay, fine. This is the cross section of an human eye. So you can mark and show to the students. පොඩි වෙලාවක් දෙන්න ඕන මේක load වෙන මේ බලන green sign එකක් මෙතන load වෙනවා. ඉතින් load වුණාම මේක පොඩි size එකට load වෙයි. දැන් ඔයාලා හිතනවනේ මේ බලන මේ වීඩියෝ එක මෙතන මම cursor එක move කරනකොට අර වීඩියෝ එකත් උඩට play වෙනවා. දැන් ඔයාලා හිතනවා නම් හරි මේ වීඩියෝ එකක් තියද්දි මේ හරියට මොන හරි letter එකක් දාන්න ඕන කියලා cursor එක මේ තැනට එනකොට එහෙමනම් මේ letter එක ඔයාලා දාන්න පුළුවන්. text simple text overlay කියන එක ඇවිල්ලා එනවා. මේක උඩට click කරාම දැන් බලන්න මේ text එක ඇවිල්ලා මේ හරියට ඇවිල්ලා තියෙනවා නේද title text එක. මේක ඔයාලා change කරගන්න පුළුවන්. This is my first letter. Okay. අපි දැනගත්ත කොහොමද දාන්න කියලා මේ letter එක පොඩ්ඩක් උඩට drag කරලා ඇතුලෙන් drag කරලා දාන්නත් පුළුවන්. හරි. දැන් මේ හරියට එද්දී මේක මෙහිම play වෙලා එද්දී අර වීඩියෝ එක එනවා ඊට පස්සේ බලන්න මේ හරියට එනකොට අර letter එකත් මතුවේයි. දැන් මෙතෙන්ට එනකොට letter එක මැකිලා යනවා. ඇයි අපි දාලා තියෙන ඔච්චර ඇනිමේෂන් එක. දැන් ඔයාලා දැනගත්ත කොහොමද word එකක් overlay කරන්නේ පොඩි screen එකක් කොහොමද දාගන්නේ වගේ දේවල්. interesting නේද? එහෙමනම් අපි මේක finally pack කරන්න ඕන. pack කරන්න ඕනේ අර හිතමු මෙහිම ending video එකකුත් දාගමු නේද? ending video එකක් දාගෙනම pack කරගමු. මේ හරියට ending video එකකුත් දැම්මා. හරි. හරි. මෙතන ending video එකකුත් දැම්මා. තව දෙයක් මම කියන්න අමතක වුණා. මේ මෙතන බලන්න මේ sign එක. හරි. මේ හරිය තියෙන මේ sign එක what is that? මේක ඇවිල්ලා දැන් load වෙන්න දෙන effects ටික මේ බලන්න crossfade dissolves rough ඒ වගේ දේවල් තියෙනවා. දැන් අපි මෙතන දාගමු මේ doors කියන එකක් දාලා බලමු. මේක ඉවර වෙනකොට මෙහෙම dissolve වෙන style එකකට දාන්න පුළුවන්. මෙතන ඔයාලා style එක දාමු මේ box එක. alright. මෙතනත් දාමු මේ box එක. wow, I like these kinds of effects. හරි. දැන් බලන්න මෙතන පටන් ගන්නකොට and if you want to mark this. ඒක දැන් load වුණෙන් පස්සේ smooth වෙයි. දැන් it's a heavy load now. You see this one? Is
See, it's a beautiful one. So මෙහෙම තමයි ඔයාලා effects එහෙම දාගෙන complete කරගන්නේ. දැන් overlay කරපු video audio එහෙම lovely විදිහට දැන් දාලා තිනවා. දැන් ඔයාලා sound එක edit කරලා sound එකත් ඇවිල්ලා දාගත්තා, overlay කරගත්තා. පළවෙනි sound එක mute කරගත්තා. දැන් clear video එකක් දැන් ඔයාලා ගාව තියෙන්නේ. මේක දැන් pack කරන්න ඕන. Let's see. File, save project file as දාලා මෙතන ඔයාලා මේ desktop එකේ තියෙන ඒ folder එකටම දාන්න. මේ video pad project එකේ බලන්න GPASF AVI එහෙම extensions in MP4 විදියටත් ඔයාලා save කරගන්න පුළුවන්. නමුත් AVI format එකට දාගන්න AVI format එක clear වැඩි. ඒ නිසා හරි. අපි මෙතන testing video කියලා දාගමු. Okay, that's it. Save කරා. කොච්චර ලේසිද නේද pack කරන්න. නමුත් මෙතන බලන්න resolution කියලා දෙයක් තියෙනවා. ඒක අමතක කරන්න නැතුව මේක බලන්න resolution එක 720p එක choose කරගන්න. අනිත් එක 30 maximum frame rate එකක් දාගන්න. This is must. AVI already over select කරලා තියෙන්නේ. Great. That's it. ඔයාගේ video එක දැන් create වෙනවා. මේ බලන්න අර green sign එක ඇවිල්ලා it is moving. That means your video is getting prepared. එහෙමනම් අපි පොඩ්ඩක් බලන් ඉමු video එක create වෙනකම්. Done. Now it's ready. Your video is ready. Show in the folder. අපි ගිහිල්ලා directly open කරලා බලමු. මේ video එක දැන් ready වෙලා තියෙන එකේ දැන් කොහොමද ඒක testing video එක play වෙන්නේ කියලා. The most attractive part in teaching the online or sharing your screen completely. So the student will get the chance to look at the screen in a total way, so that like if you go to a board and if you want to mark the certain things, okay, fine, this is the cross section of a human eye. So you can mark and show to the students this is iris and this is the eye muscles and where are the things, where are the lenses and everything. Also, you can share a YouTube video also same time, or an experiment that is done from YouTube, and it's going to be very much interactive. Godak interactive වෙන්නේ යන්නේ ඒතක students ලා ඉගෙන ගන්න ගොඩක් දේවල් diseases in the Google. So එතකොට eye diseases ගොඩක් දේවල් එනවා. මේ වගේ pictures ඔයාලා පෙන්වන්න පුළුවන් Google එකකින් අරගෙන. So these are very attractive way of teaching the students in a very attractive ways. එහෙනම් අපි දැනගත්ත කොහොමද video එකක් සම්පූර්ණයෙන් edit කරලා මේ වගේ video එකක් definitely it's enough for your students to do. ඔයාලගේ students ට මේ වගේ video එකක් තියෙනවා නම් ඕන තරම් ඇති මොනවා හරි එකක් upload කරගන්න YouTube එකට Facebook එකට. එහෙනම් if you are a teacher, if you are a businessman, ඔයාලා digital media marketing, social media marketing කරන කට්ටිය නම් ලස්සන video එකක් හදලා මේ වගේ කරන්න පුළුවන්. අපිත් එක්ක ඉන්න තව videos, techniques and ගොඩක් දේවල් ඉගෙන ගමු. මේ video pad එකේම කොහොමද මොනවද කරන්න පුළුවන් කියලා ආයමත් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි step 1 complete කරගත්තා. කියන්නේ video editing එකක් ඇවිල්ලා ඔයාලට දැන් කරන්න පුළුවන්. And you're ready to shoot the video for the YouTube. Good luck to you all. එහෙමනම් අපි බලන් ඉන්නවා ඔයාලගේ YouTube එකේ ලස්සන videos එනකන්. comment එකක් දාන්න කොහොමද ඔයාලා මොනවද හිතන්නේ කියලා අපේ videos ගැන. Definitely අපි බලන් ඉන්නවා. And don't forget to subscribe and don't forget to click the bell icon. Thank you so much. එහෙමනම් love you Sri Lanka.